එබවන් ජයන්තකොත් කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවා වගේද කියලා. දිනය 2023 ජූලි 20 මේ මොහොත වෙනකොට ක්‍රිප්ටෝ සයිඩ්වේස් මූව් වෙන්නේ 0.05 මාකට් එකේ ඩවුන් බව පෙන්වනවා. මාකට් එක ග්ලෝබලි බැලුවොත් 1.2 ට්‍රිලියන්. ඒ වගේම ඕවරෝල් වොලියුම් එක බැලුවොත් සාපේක්ෂව අඩු වොලියුම් එකක් මේ වෙනකොට 37 කොයින් මාකට් කැප් එකේ මේ ඉහළ මේ කෙලවරේ පෙන්වන්නේ කොයින් මාකට් කැප් එකේ මේ ඉහළ කෙලවරේ පෙන්වනවා බිලියන 37ක් බව. සාමාන්‍ය බිලියන 50 60 අතර හිටිනවා මේ වොලියුම් එක. මේ වෙනකොට සාපේක්ෂව අඩු බව පේන තියෙනවා. මේ පේන්නේ Patreon එකේ ගත්ත තව ට්‍රේඩ් එකක් XLM Stellar අපි buy කරා Stellar ලස්සන 1 to 2 gain එකක් ගත්ත profit එකක් වුණු ට්‍රේඩ් එකක් බවට පත් වුණා. චේන් ලින්ක් ගැන කතා කරපු නිසා මේ තියෙන චේන් ලින්ක් අපි Patreon එකේ මම ට්‍රේඩ් දෙකක් ඇත්තටම ෂෙයා කරා. එකක් ස්ටොප් අවුට් වුණා. මේක ෂෝට් කරන්න ගිහලා ඕවර් එක්ස්ටෙන්ඩඩ් නිසා ෂෝට් කළත් ඒක ස්ටොප් අවුට් වුණා. ඒක අනිත් පැත්තට ස්ටොප් අවුට් වෙනවත් එක්කම අපි බයි එන්ට්‍රි එකකට ගියා. බයි එන්ට්‍රි එක සාර්ථක වුණා විතරක් නෙවෙයි අපි සාමාන්‍යයෙන් ලොස් වුණාම එකයි ලොස් වෙන්නේ. මේ බයි එන්ට්‍රි එක 1 to 3 ගේන් එකක් ඒ ප්‍රොෆිට් එකක් ගන්න මේ ට්‍රේඩ් එක සමත් වුණා. මේ තියෙන්නේ Patreon එකේ ෂෙයා කරපු තව ට්‍රේඩ් එකක්. මේක ඇවිල්ලා එන්ට්‍රි එක මේක ප්‍රොෆිට් ටාගට් එක වැදුන අවස්ථාව නෙවෙයි. මෙන්න මේ වගේ තමයි මම එන්ට්‍රි එක ෂෙයා කරන්නේ. එන්ටර් වෙන් ප්‍රයිස් එක, ස්ටොප් ලොස් එක සහ ටේක් ප්‍රොෆිට් එක. මේ ස්ක්‍රීන් එකේ පේන්නේ ඒ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් ටාගට් එක රීච් කරපු අවස්ථාව. ඉතින් ඔයත් ඉන්ට්‍රස්ටඩ් නම් ෆනි ඩේ ට්‍රේඩින් නෙවෙයි රියල් ඩේ ට්‍රේඩින් වල රියල් එන්ට්‍රීස් රියල් එක්සිට්ස් සියල්ල ෂෙයා කරමින් අපි මේ වැඩේ කරනවා. ඉන්ට්‍රස්ටඩ් නම් සම්බන්ධ වෙන්න ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඉතින් එන්න පුළුවන් payments credit card ඊළඟට HNB debit card commercial bank debit card මේ සියල්ලෙන් කරන්න පුළුවන්. වගේම ඒ සියල්ලෙන් බැරි නම් PayPal account එකක් හරහා කරන්න පුළුවන්. PayPal account එකක් create කරගෙන ප්‍රශ්න තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. මම ඒකට උත්තර දෙන්නම්. extremely bullish news එකක් තියෙනවා ක්‍රිප්ටෝ වලට අපි එනවා නම් ඒක තමයි ජිම් ක්‍රේමර් ක්‍රිප්ටෝ වලට අත තියන්නේ බලාගෙනයි කියලා නැවත වතාවක් කිව්වා. වගේම ෆයිනෑන්ෂල් මාකට්ස් නැවත ඉතාම අවදානම් තත්ත්වයකට වැටෙනවා කියලා කිව්වා. සාමාන්‍යයෙන් මාකට්ස් ජිම් ක්‍රේමර් කියන නිවුස් එකේ අනිත් පැත්ත ගන්න නිරන්තරයෙන් ඇක්කිලීමක් නැතුව පෙළඹීමක් තියෙනවා. ඉතින් මේ නිවුස් එකත් ක්‍රිප්ටෝ විශේෂයෙන් බොලිෂ් නිවුස් එකක් බව තමයි විචාරකයෝ පවසන්නේ. දැන් අපි බැලුවොත් මේක මේ වෙනකොටත් ඒක සත්‍ය බව වෙනමින් තියෙනවා. මාකට් ස්ලෝලි ග්‍රීන් බවට හැරෙමින්. වගේම පර්ෆෝම් කරන altcoins ගණනාවක් ඒ අතර තමයි මම පෙන්වුවේ චේන් ලින්ක් මේ ඇවිල්ලා මේ ඇවිල්ලා මේ පැයනේ අපි ඩේ එකට ගියොත් මම පැය සාමාන්‍යයෙන් බලනවා බබල්ස් වල අද දිනය බැලුවොත් මේ තියෙන දිනේ අංකයකට ඉන්න චේන් ලින්ක් 20%. ඊට පස්සේ හෙක්ස් එකට ඒකට මොකක්ද හොඳම වචනේ හෙක්ස් එකට පොඩි අහක් කියන්නේ නාපාරක් වදුන කියලා කියන පිළිලං අපේ භාෂාවේ අන්න ඒ වගේ එකක් වුණා ඊයේ දවසේ. ඒ නිසා හෙක්ස් පර්ෆෝම් කරනවා. හෙක්ස් එකට සිද්ධ වෙච්ච දේ තමයි ට්විටර් එකේ හෙක්සගන් ගැන මොකක් හරි සාකච්ඡාවක් යන අතරේ ඉලෝන් මස්ක් සුපුරුදු විදිහටම මීම් ටයිප් ට්විටර් මෙසේජ් එකක් දැම්මා. ඒ ට්විටර් මෙසේජ් එකේ සඳහන් වුණ දේ තමයි හෙක්ස් එක සම්බන්ධ කාරණාවක්. I have a fondness for hex කියලා මෙතන I have a fondness for hex. ඒතකොට ඉලෝන් මස්ක් මේ මම මගේ හෙක්ස් එකට වගේ විශේෂිත කැමැත්තක් තියෙනවා කියලා කියනකොට මේක හෙක්ස් අදනක් ක්‍රිප්ටෝ ටෝකන් එකක් තියෙනවා. මේක ගැන ටාගට් කරලා නෙවෙයි කිව්වේ. නමුත් මේක නිසා හෙක්ස් කමියුනිටි එක එක්සයිට් වුණා. වගේම හෙක්ස් එක පම්ප් වෙන්න පටන් ගත්තා. 10 to 12% පම්ප් වුණා හෙක්ස් එක. මේ කතාවට යකානැග්ග චාල්ස් හොස්කින්සන්ට. මොකද රිචඩ් හාර්ට් තමයි හෙක්ස් එකේ ෆවුන්ඩර්. රිචඩ් හාර්ට් සහ චාල්ස් හොස්කින්සන් අතර මත ගැටුමක් තිබ්බ කාලෙක තිස්සේ. එතකොට චාල්ස් හොස්කින්සන් ඇහුවා ඇයි ඉලෝන් මස්ක් වෙන වැඩක් නැද්ද ඔයාලට කරන්න නැත්නම් ඇයි මෙච්චර ක්‍රිප්ටෝ තියාගෙන හෙක්ස් එක ගැනම කිව්වේ වගේ ට්විටර් මෙසේජ් එකක් මම දැක්ක එකක් තියෙනවා මෙතන මේ හරි බලමු. ඒක අපි මේ තියෙන්නේ රිචඩ් හාර්ට් එක්ක තිබ්බ
ආරෝව සම්බන්ධම චාල්ස් හොස්කින්සන්ගේ ට්විටර් මෙසේජ් එකේ තිබ්බා what is the purpose of the interview මේ රිචඩ් හාට් සහ චාල්ස් හොස්කින්සන් අතර ඉන්ටර්විව් එකක් ඕගනයිස් කරන්න ගොඩක් දෙනා උත්සාහ කරා ඒකට අදහස් දැක්වීමක් විදිහට චාල්ස් හොස්කින්සන් ලිව්වා what is the purpose of the interview second Richard has already repeatedly publicly insulted Cardano and me I don't see any value in a debate or conversation කියලා. ඉතින් මේකම තමයි දිගින් දිගටම ගියේ. ඒක මැද්දට තමයි ඊයේ චාල්ස් හොස්කින්සන් නැවත පැනලා එලොන් මස්ක්ගෙන් ඇහුවේ ඇයි මේ වගේ වැඩක් කරේ වෙන ක්‍රිප්ටෝ නැද්ද ඔයාලා කතා කරන්න හෙක්ස් ගැනමයි කතා කරන්න කියලා. ඒක සියතත් හෙක්ස් පම්ප් වුණා. දැන් පොඩි ඩ්‍රොප් එකකට ආවත් තාමත් close to 6% හෙක්ස් up. ඉතින් අපි මු චේන් ලින්ක් සම්බන්ධයෙන් කතා කරන චේන් ලින්ක් පම්ප් වෙනවා පසුගිය දින ගණනාවම චේන් ලින්ක් අද දවසේ බැලුවොත් චේන් ලින්ක් ලීඩින් ගේන 19.72% අප ඒ නිසාම තමයි අපි මේ වගේ ට්‍රේඩ්ස් වලටත් ගියේ Patreon එකේ චේන් ලින්ක් දැන් මේ ප්‍රයිස් එකත් එක්ක තවත් හෝල් කරන එකේ ලොං ටර්ම් එකයි මේ හොඩ්ලින් කියලා කියන්නේ ඒකේ වටිනාකමක් තියනවද කළ යුතුද වගේ ප්‍රශ්නයක් තමයි ආටිකල් එකේ අහන්නේ ඇතරම මේ මොහොත වෙනකොට බැලුවතින් ඩෙවලොපර් ඇක්ටිවිටි නෙට්වර්ක් එක ඇතුලේ යළිත් මේ චේන් ලින්ක් පෞගේ කාලේ ප්‍රයිස් ඩ්‍රොප් එක ඉවර වෙලා නැවත ප්‍රයිස් එක මේ බ්ලූ ලයින් එක ප්‍රයිස් එක පික් අප් වෙනකොට නෙට්වර්ක් එකේ මේ බ්ලූ ලයින් එක ඩෙවලොප්මන්ට් ඇක්ටිවිටි ඊළඟට රෙඩ් ලයින් එකේ පෙන්වන්නේ ඩෙවලොපර් ඇක්ටිවිටි contributors count එතකොට මේ ඉන්ඩිකේටර්ස් දෙකම පේනවා මේ මෑතක පැහැදිලි ඉන්ක්‍රිමන්ට් එකකට ඉන්ක්‍රීස් වුණා බව ඒක එකක් ඊට පස්සේ මෙන්න මේ chart එක බලන්න මේක ඇවිල්ලා whale activities මෙතන ඉන්නවා අපි බලුවොත් purple line එක කියන්නේ link chain link නැත්නම් link tokens ලක්ෂය සහ 1 million orange line එක 10,000 to 100,000 සහ blue line එක 100 to 1 million එතකොට අපිට පැහැදිලිව පේනවා large volume holders ලගේ පැහැදිලි increase එකක් සිදු වෙමින් තියෙනවා. එතකොට chain link සම්බන්ධයෙන් තවත් increase එක වැඩි වෙනවා. මේකත් price එක ඉහළ යන්න හේතු වේවි. ඒ වගේම මෙතන පෙන්නනවා chain link price එක කොළ පාටින් price එක ඉහළ යද්දී adjusted price data DAA divergence DAA කියන්නේ daily active addresses කියන එක daily active addresses මේ drop වුණ බව පේන තියෙනවා. ඒතකොට price එක ඉහළ යද්දී DAA නැත්නම් daily active addresses drop වෙන එක ඉහළ යද්දී මේක drop වෙනවා කියන්නේ divergence එකක්. මෙවැනි divergence එකක් පැහැදිලි price increase එකක පෙර මග ලකුණු බව තමයි විචාරකයෝ සඳහන් කරන්නේ. එතකොට මේක chain link වල long term hodlers ලට ලොකු chance එකක්. ඒ නිසා interested අයට චේන් ලින්ක් තවදුරටත් හෝල් කිරීමේ වරදක් නොවන බව තමයි මේ ආටිකල් එක කියන්නේ. කොහොමද චේන් ලින්ක් ගැන කවුරු හරි මගෙන් ඇහුවොත් මම කියන්නේ චේන් ලින්ක් වදන්න රියල් වර්ල්ඩ් එක සහ ඩිසෙන්ට්‍රලයිස් වර්ල්ඩ් එක අතර බ්‍රිජ් එක තමයි චේන් ලින්ක්. එතකොට ඩිසෙන්ට්‍රලයිස් ස්පේස් එකේ අට අවශ්‍ය ඔපරේට් වෙන්න අවශ්‍ය ස්මාර්ට් කොන්ට්‍රැක්ට්ස් වලට perform කරන්න අවශ්‍ය රියල් වර්ල්ඩ් ඉන්ෆෝමේෂන් දරා යන්නේ මේ channel එක ඇතුළෙන්. ඒ නිසා chain link වගේ service එකක් නැතුව බෑ crypto වලට operate වෙන්න. ඒ නිසා මේක අත්‍යවශ්‍ය service එකක්. අර render token ඔයා දන්නවා rendering services එවැනි ඌ ඊළඟට අපි කිව්වොත් file coin නැත්නම් RV වගේ storage services එවැනි ඌ මේක unique service එකක් provide කරන network එක තමයි chain link. ඉතින් මේ Oracle service එක ඉතාමත් අත්‍යවශ්‍යයි crypto වලට. ඒ නිසා මේක long term hodlers ලට වරදක් වෙන්නේ නැති බව තමයි මගේ විශ්වාසය. ඉතින් ඒකසෙටත් ඔයාගේ own research කරන්න අමතක කරන්න එපා. මේ කතා කරන සියලු කාරණා education content පමණයි financial advice නෙවෙයි. මම license holder කෙනෙක් නෙවෙයි. ඒ නිසා තව research කරන්න දන්න කෙනෙක්ගෙන් අහන්න සල්ලි risk කරන්න කලින්. එමුනම් එන්නත් විදිහට තොරතුරු ටික බලමු.